හරි ළමයි. දැන් බලමු දෙවෙනි ප්‍රශ්නේ. එතකොට දෙවෙනි ප්‍රශ්නේ බලන්න. පහත 1 සහ 2 ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීමට මෙම ව්‍යාජකේතය භාවිතා කරන්න. හරි සූත්‍ර කෝඩ් එකක් තියෙනවා. එතකොට රෝම ඉලක්කම් එක පහත දැක්වෙන සූත්‍ර කෝඩ් එකේ නිවැරදි ප්‍රතිදානයේ අවුට්පුට් එක මොකක්ද අහනවා. හරි. n සමානයි 10 ලු. හරි. එතකොට while n mod 5යි. අවුට්පුට්. ඒකට අවුට්පුට් එක එනවා ළමයි අපිට එහෙනම් එතකොට 10නේ ඉස්සලමනේ. එතකොට 10න් ඊට පස්සේ මෙයා කියන එතකොට පළවෙනි පියවර මොකක්ද තියෙන්නේ? පළවෙනි පියවර විදිහට අපිට ගන්න පුළුවන් 10 10න් ඒක කියන්නේ do. එතකොට ඒක බෙදනවලු 3ෙන්. එතකොට ඒක 3ෙන් බෙදුවට පස්සේ එන ඒකට 5 සමාන කරනවා. එතකොට මුලින්ම වෙනවා 10 10ට 10 අඩු කරනකොට 5 ඉන්නේ. අඩු කරන්න කියන්නේ අපිට එතකොට n කියන්නේ 10නේ 10 ඍණ 5. එතකොට සමානයි 5යි. එතකොට n සමානයි n ඍණ 5නේ. මේකනේ හොයන්නේ. එතකොට අපිට මේ n කියන්නේ 10 10 ඍණ 5 සමානයි 5යි. ඊට පස්සේ ආයි 5 ඍණ 5 සමානයි 0යි. හරි. එතකොට ඔහොම එන්න නම් අපිට අවුට්පුට් වෙන්න ඕනේ ඊට පස්සේ එතකොට එනම් 50. උත්තරේ 50යි. ප්‍රතිදානෙ. දෙක. ඉහත කේතයේ ආරම්භක විචලනය සහ ලූප් කොන්දේසිය පහත වෙනස්කම් දෙක සිදු කළහොත් නව ප්‍රතිදානය කුමක්ද? වෙනස්කම n හි ආරම්භකයේ 10 වෙනුවට 13. කොන්දේසිය එනකොට mod 2 3 වෙනුවට 2 දාලා. එතකොට කොහොමද එන්නේ? එතකොට ප්‍රතිදානයක් එන්නේ නැහැ නේද? එතකොට අපිට ප්‍රතිදානයක් ගන්න බෑ. එතකොට අවුට්පුට් එකක් නැහැ. ප්‍රතිදානයක් නැත. ඊළඟට රූපයේ දැක්වෙන ගැලී සටහන නිර්මාණය කර ඇත්තේ පරිශීලකයා විසින් ආදානය කරන ධන නිකිලේ එන සියලුම සාධක ෆැක්ටර්ස් සොයා ගැනීමට සහ ප්‍රතිදානය කිරීමටය. මෙහිදී 1 සිට n දක්වා වූ සෑම සංඛ්‍යාවක්ම n සාධකයක් දැයි පරීක්ෂා කරනු ලැබේ. එහි ABC සහ D ලේබල සඳහා වඩාත් සුදුසු ආදේශක ලියා දක්වන්න. ABC සහ D පැස්කල් ළමයි පැස්කල් MCQ උත්තරනවා රචනා ප්‍රශ්නෙත් අනිවාර්යෙන් එනවනේ. HTML පැස්කල් 11 පාඩම් දෙකෙන් තමයි වැඩිපුරම ප්‍රශ්න HTML වලින් පැස්කල් වලින් 11. අර දන්නවනේ එතකොට 10 වසරේ 160 11 140යි කියන්නේ. හරි. එතකොට AB මෙතන ළමයි කියන්නේ මෙතන හරි එතකොට ඒට අපිට ගන්න වෙන්නේ no නැත B yes ඔව් කන්ඩිෂන් එකක් තියෙනවානේ CD එතකොට C ට ගන්න වෙන්නේ C වල හිස් තැනට එන්නේ I සමානයි I ධන 1 CI
මෙතන ඉන්නේ එතකොට C සමානයි sorry I සමානයි I ධන 1. I සමානයි ධන 1. ඒතර මේ ස්ථාන තමයි යහන්නේ. එතකොට මේක C. D ට එතකොට O කියන එකේ output එක display I නැත්නම් මෙතන output I මේ දෙකම හරි. හරි. එතකොට තුන්වෙනි ප්‍රශ්නේ. ඉහත කැලේම් සටහනට n සමානයි 12 ලෙස අගය පැවරුවහොත් ක්‍රියාත්මක වන ආකාරය දැක්වෙන වගුවක් පහත දැක්වේ. ඒ අනුව 12 ආදේශ වුවහොත් ලැබෙන ප්‍රතිදානය අසම්පූර්ණව දක්වා ඇති. එහි ස්ථාන වලට සුදුසු අගයන් ලියන්න. හරි. එතකොට ළමයි මේකේ ශේෂය ආරම්භයේ චක්‍ර දින ඊට පස්සේ I අගය එකලු 12ට වඩා I අඩු වෙන්න ඕන ඕලු ශේෂය බිඳුව වෙනවනම් තමයි උත්තරයක් එන්නේ. එතකොට I එක තමයි මුද්‍රණය වෙලා දින ඊට පස්සේ දෙවෙනි ස්ථානට මොකක්ද දෙන්නේ? දෙවෙනි ස්ථානට 2 දෙවෙනි ස්ථාන කියන්නේ පළවෙනි ස්ථාන 2 ඊට පස්සේ 3 ඔව් 12 බෙදීම 3 ශේෂය ඔව් 3 දාලා තියෙන ඊට පස්සේ 3ට පල්ලේ ස්ථානක් තියෙන 12 බෙදීම 4 එතන එනවා 4යි කියලා ඊට පස්සේ ශේෂයක් නැහැ කියනවනේ ඔව් ශේෂය බිඳුව වෙන්නේ නැහැ ඊට පස්සේ නැත්තර පල්ලේ 12 බෙදීම 6 ඒතකොට එතනට එනවා 6 ඊට පස්සේ ශේෂය බිඳුව නොවේ නැත එතනත් නැහැ ස්ථාන ඊට පස්සේ 12 බෙදීම 12 බිඳුව එතනට එනවා 12 හරි ඔය තමයි ස්ථාන වල උත්තර ටික 2 4 6 12 හරි නේද? තුන්වෙනි ප්‍රශ්නේ. 3 බලන්න. 3 එකේ රෝග ඉලක්කයද පහත වම් පස දැක්වෙන රූප තෝරා ගැනීම සඳහා වඩා සුදුසු වන තේරීම් මෙවලන් දකුණු පසින් තෝරා අංක ඉදිරියෙන් ලැබෙන එන පරිදි ලියන්නලු. එකට මොකක්ද දෙන්න ඕනි? දෙකට මොකක්ද දෙන්න ඕනි? තුනට මොකක්ද දෙන්න ඕනි කියලා ලියන්නලු. හරි එතකොට එකට මොකක්ද දෙන්නේ ළමයි? එකට ඈ. එහෙම ගන්න ඕනේ අපිට ඈ. දෙකට රවුම් ගන්න ඕනේ ආ. තුනට ඉතුරු වෙන්නේ අනේ. ඔව්. රවුම් ඉලක්කම් දෙක. කඩදාසි වල මුද්‍රණය කටයුතුදී බහුලව භාවිත වන වර්ණාදේශය කලර් මොඩල් කුමක්ද? කලර් මොඩල් කීයක් තියෙනවද ළමයි? RGB CMYK කියලා තියෙනවා දෙකක්. RGB CMYK කියලා කලර් මොඩල් දෙකයි. එතකොට මේකේ කඩදාසි වල මුද්‍රණ කටයුතු වලට. එතකොට මොකක්ද ගන්නෙ? CMYK කඩදාසි ටියුට් එකම print කරන්නේ CMYK වර්ණාදේශකේ. තින්ත දාන්න ඉන්ක් භාවිතය වෙන්නේ.
දෙක පද සැකසුම් මුජුකාංගයක අංක දමන ලද අතුරු මුහුණද රූපයක් පහක් දැක්වේ. ඉහත අතුරු මුහුණේ ඇති අක්ෂර A වෙනින්නම් P වෙනකන් තියෙනවලු. භාවිතා කර පහදින් දක්වා ඇති එක් එක් කාර්ය සඳහා ගැලපෙන අයිකන ලේඛනයේ ලේබලය ලියා දක්වන්න. හරි. එතකොට එකට මොකක්ද දෙන්න ඕනේ? එතකොට දෙකේදීනේ පිටපත් කරගත් කොපි කාඩ් දත්ත වාසිස්ථානයේ තැන්පත් කිරීම. ඒකට ඉන්නේ paste. ඒ වගේ ලියන්නලු. හරි. එක පිටපත් කරගත් කොපි එකකට එන්න ඕනේ අපිට A. දෙක කරුණු ලැයිස්තුවෙන් දැක්වීමේදී පේලි ඉදිරියට අංකිත නොවන විශේෂ සලකුණු යෙදීම. ඒකට එන්න ඕනේ ළමයි H. ඒ කියන්නේ කරුණු ලැයිස්තුවක් දැක්වීමේදී අර බුලට් ගන්නේ H. 3 අකුරු වලට පහළින් කුඩා අකුරු හෝ ඉලක්කම් යෙදීම. අකුරු වලට පහළින් H2O ඒ වගේ ඒවල යොදන්නේ කියන්නේ දැන් මෙහෙම එකක් ආවොත් එතකොට මේ 2 කියන එක ගන්න මොකෙද්ද කියලා අහන්නේ. සබ්ස්ක්‍රිප්ට් සුපර්ස්ක්‍රිප්ට්. එතන එන්නේ M. 4 තෝරාගත් අකුරු හෝ වචන තද පැහැයෙන් පෙන්වීම. බෝල්ඩ් කරන්නේ B. තද පැහැ කරන්න B. බෝල්ඩ් එක ගන්නේ. 5 තෝරාගත් අකුරු ඇල අකුරු ලෙස පෙන්වීම. අකුරු ඇල කරන්නේ ඉටැලික්. ඒකට දාලා තියෙන ඉටැලික් එකට C. තෝරාගත් අකුරු හෝ වචන යටින් ඉරක් ඇඳීම. අන්ඩර්ලයින් කරන්න L. 7 ලේඛනයේ අකුරු වම් පසට පෙළ ගැස්වීම. වම් පැත්තට ගේන්න මොකද කරන්නේ? O. අකුරු වලට විවිධ වර්ණමත් සහ ආකර්ශනීය මෝස්තර එකතු කිරීම. ඒකට මෙතන ගන්න ඕනේ ළමයි අපි N. අකුරු වල හැඩය වෙනස් කිරීම. ස්ටයිල් එකක් දාන්නේ එන්නේ D. ෆොන්ට් ස්ටයිල් එකේ. 10 තෝරාගත් අකුරු වල ප්‍රමාණය වෙනස් කිරීමට ෆොන්ට් සයිස් එක වෙනස් කරන්නේ E. ඉංග්‍රීසි අකුරු කැපිටල් හෝ ස්මෝල් ලෙස වෙනස් කිරීම ස්වරූපයන්ට පහසුවෙන් වෙනස් කිරීම. කැපිටල් හෝ සිම්පල් ලෙස ගන්න මොකෙන්ද? G. 12 තෝරාගත් දත්ත ආකාරාදී පිළිවෙලට පෙළ ගැස්වීම. දත්ත ආකාරාදී පිළිවෙලට පෙළ ගැස්වන්නේ F. බලන්න ටික. ඊළඟට
තරුල් ඉංග්‍රීසි භාෂාවෙන් ලිපියක් සකස් කරගෙන යන විට සමහර වචන යටින් රතු පැහැයිරක් දිස්විය. තරුල්ගේ ලේඛනයේ මෙවැනි සලකුණක් දිස්වීමට හේතුව අක්ෂර වින්‍යාස දෝෂ. අක්ෂර වින්‍යාස දෝෂ තියෙනවා තමයි ඔය වගේ පෙන්වන්නේ. අක්ෂර වින්‍යාස දෝෂ. spelling error. අක්ෂර වින්‍යාස දෝෂ. 2. මේ නිවැරදි කර ගැනීමට ඔහු භාවිතා කළ යුතු වදන් සැකසුම් මෘදුකාංගවල මෙවලම කුමක්ද අහනවා. ඔය දිනවල ළමයි අර අපි රයිට් විතර පස්සේ spelling and grammar check. spelling and grammar check. ඊළඟ හතරවෙනි ප්‍රශ්නේ. හතරවෙනි ප්‍රශ්නේ Excel sheet එකක් තියෙන්නේ. හරි. මෙහි දැක්වෙන්නේ කුඩා බේකරියක් වෙන ස්වීට් ත්‍රිස්ටි මාසික විකුණුම් සහ ආදායම් වියදම් වාර්තාවයි. විකුණුම් සහ වියදම් වාර්තාවයි. 1 මුළු විකුණුම් D2 කෝෂයෙන් ලබා ගැනීම සඳහා අවශ්‍ය සූත්‍රය මොකක්ද? මුළු විකුණුම් D2 එකට සමානයි B2 C2. දෙක මුළු ආදායම D5 කෝෂයෙන් ලබා ගැනීම අවශ්‍ය සූත්‍රය. ඔක ළමයි මේක තව ගන්න බෑ අපිට ඔන්න උත්තරේ සමානයි C2 B2 අනිත් පැත්තට දාන්න පුළුවන්. වරහන් දාලා ගන්න පුළුවන්. හරි. 2 මුළු ආදායම D5 කෝෂයෙන් ලබා ගැනීම අවශ්‍ය සූත්‍රය D5. ඕක අපිට D5 එකට ගන්න තියෙන සූත්‍ර 3-4ක්. ඔය සූත්‍ර තුනම හරි. දෙක මුළු වියදම B10 කෝෂයෙන් ලබා ගැනීම සඳහා අවශ්‍ය සූත්‍රය සිත භාවිතා නොකර ලියන්න.
සිත භාවිතා නොකර රන්දා ලිව්වත් හරි. 3. ශුද්ධ ලාභය යනු මුළු ආදායමෙන් මුළු වියදම අඩු කළ විට ලැබෙන අගයයි සලකා ශුද්ධ ලාභය E10 කෝෂයට ලබා ගැනීමට අවශ්‍ය සූත්‍රය. E10 එකට D5 එකෙන් අඩු කරන්න ඕනි B10. හරිලා බලන්න. පහත් දැක්වෙන ලැයිස්තියෙන් මුදල් කරන්සි ප්‍රරූපය හැඩගැන්වීමට ෆෝමැටින් සම්බන්ධ ඒවා පමණක් තෝරා ලියන්න. ෆෝමැටින් පමණක් තියෙන්නේ. එතන date, decimal places, number, percentage, thousand, separator, type. ඒකට මෙතන අහන්නේ මුදල් කරන්සි ප්‍රරූපය හැඩගැන්වීමට සම්බන්ධ ඒවා විතරයි. මුදල් වලට අදාළ ඒවා මොනවද තියෙන්නේ? decimal places. Thousand separators. හරි. හරි 6. පහත එක් දත්ත කාණ්ඩය සඳහා තීරු කොලම් සහ වට ප්‍රස්ථාර අතරින් වඩා සුදුසු කුමක්ද? 6 විවිධ අයිටම වලින් ලැබුණු මුදල් එකිනෙකට සැසඳීම. ඒකට කොලම් chart එක. තීර ප්‍රස්ථාරය. කොලම් chart තීර ප්‍රස්ථාරය තමයි සෙට් වෙන්නේ. මුළු වියදම් වලින් කුලිය සහ උපයෝගීතා කොපමණ සිදයක් යන දැක්වීමද? ඒකට පයි chart එකක් පට ප්‍රස්ථාරයක්. ඊළඟට C17 කෝෂයේ සමානයි 500 ධන 400 වැඩි කිරීම 2 ඍණ 100 බෙදීම 5 යන සූත්‍රය ඇතුළත් කළහොත් ලැබෙන අවසන් අගය කුමක්ද? හරි බලමු. තේ උත්තරේ. වල සමානයි 500 ධන 400 වැඩි කිරීම 2 අඩු කිරීම 100 බෙදීම 5. කොහොමද එන්නේ? 100 5 බෙදුවහම 1
20යි. දැන් මේක වැඩි කරගෙන ඉන්නවා. 800 දින 20 දැන් එකතු කරගෙන ඉන්නවා. එන 1300 අඩු කිරීම 20. 1280යි. උත්තරේ 1280යි. හරි. දැන් බලමු පස්වෙනි ප්‍රශ්නේ. පහත් දැක්වෙන්නේ පොත් හැරදීමේ ක්‍රියාවලිය කළමනාකරණය සඳහා භාවිත වන වගු තුනකි. හරි. එතකොට බුක් ටේබල් එකක් තියෙනවා. ඒකේ තියෙනවා පොත් ගැන. ඊට පස්සේ තියෙනවා සමාජික ටේබල් එකක් තියෙනවා, මෙම්බර් ටේබල් එකක්, සමාජික වගුවක් තියෙනවා. එතන සමාජිකයන්ගේ විස්තර දාලා තියෙනවා, ෆෝන් නම්බර්ස් තියෙනවා, නම තියෙනවා. ඊට පස්සේ තියෙනවා පොත් බැහැර දීමේ වගුවක්, ඉෂුව ටේබල් එකක්. ඒකේ බුක් ID තියෙනවා, මෙම්බර්ගේ ID එක තියෙනවා, බාර දෙන දිනේ තියෙනවා. හරි. බලමු අපි. පළවෙනි ප්‍රශ්නේ. නව සමාජිකයෙකු වන අජිත් MID BM 105 M contact number දාලා 2025 12 දින පුස්තකාලයට පැමිණ පුස්තකාලයට අලුතින් ලැබුණු විරාගය නම් පොත බැහැර දෙන්න ලෙස ඉල්ලා සිටී. බැහැර දීමේ අංකය IID ලෙස I.2.6 භාවිත කරන්න. මෙම සිදුවීම වාර්තා කිරීම සඳහා දත්ත සමුදාය යාවත් කාලීන කිරී යුතු වගු මොනවද අහනවා. යාවත් කාලීන කරන්න ඕනේ වගු මොනවද කියලා තමයි අහන්නේ. එතකොට එනවා අපිට යාවත් කාලීන කරන්න ඕනේ වගු තුනම නේද ළමයි. ඇයි ඔක්කොම වෙනවනේ. member table එක. එතන book table. issue table. හරි. එම යාවත් කාලීන කළ යුතු වගු සඳහා අදාළව ඇතුළත් කළ යුතු නව දත්ත රෙකෝඩ් පහත ආකෘතියට අනුව ලියන්නලු. ශේෂ්ත්‍රය දාලා ශේෂ්ත්‍ර දෙක අන්තර්ගතය වගුවේ නම දාලා. එතකොට මෙම්බර් වගුවේ මෙම්බර් ටේබල් එකේ අපිට තාක්ෂණය දීලා තියෙනවානේ. වගුවේ නම දාලා කියන්නේ. එතකොට මාටින් වික්‍රමසිංහ නවකතා. ඊට ඉෂුව එකේ I.2.6 B.2.6 M105 2025 12 2 මෙම්බර් ටේබල් එකේ බුක්
6 අජිත් ෆෝන් නම්බර් එක බුක් ටේබල් එකේ B.6 විරාගය මාර්ටින් වික්‍රමසිංහ නවකතා ඉෂු ටේබල් එකේ I.6 B.6 M105 1025 12 2 ළමයි ටේබල් එහෙම මේ විදිහටම ලියන්න ඕනේ ඊළඟට තේරුම් අමරදාස නම් පොත මේ මොහොතේ බැහැරගෙන ගොස් ඇත්තේ කුමන සමාජිකයා විසින්ද යන්න සොයා ගැනීමට අවශ්‍ය මෙම තොරතුරු ලබා ගැනීමට අනිවාර්යයෙන්ම සම්බන්ධ කළ යුතු වගු මොනවාද සම්බන්ධ කරන ඕනි වගු තුනම ඕනි ළමයි ඔන්න වගු තුනෙම නම් ලියන්න ඕනේ හරි නැත්තම් වගු තුනම වගු සියල්ලම කියලා ලියලා නැත්තම් වගු තුනම නම් ටික ලියලා තිබ්බත් ඇති නැත්තම් වගු තුනම කියලා ලියන්න තුන්වෙනි ප්‍රශ්නේ පුස්තකාල පරිපාලකවරයාට පහළ දැක්වෙන නවතොරතුරු දත්ත සමුදායට එක් කිරීමට අවශ්‍ය වී ඇත. හරි. ඉහත එක් ක්ෂේත්‍රය ඇතුළත් කිරීම වඩා සුදුසු වගුව කුමක්ද? නව ෆීල්ඩ් එකක් තියෙනවා බුක් පබ්ලිෂර් ඊට තව ෆීල්ඩ් දෙකක් තියෙනවානේ. do return date පොත මුද්‍රණය කළ අවසර පොත ආපසු බාර දිය යුතු දිනය. වඩා සුදුසු වගුනේ අහන්නේ. එතකොට book publisher එකයි book return date එකයි. ඒවල මේ ළමයි අපිට book publisher එක දාන්න පුළුවන් publisher එක book වගුවට. පොත් වගුවට. ඊට පස්සේ due return date ආපසු බාර දෙන්න ඕනේ දිනේ පොත් බැහැර දීමේ වගුවට බෙදාන්නේ ආපසු බාර දෙන්න එතකොට issue table පොත් බැහැර දීමේ වගුව හරි ඊළඟට 4 පුස්තකාලයට පොත් සපයන ප්‍රකාශකයන්ගෙන් තොරතුරු ප්‍රකාශකයාගේ නම ලිපිනය සහ දුරකථන අංකය දත්ත සමුදායට එක් කිරීමට අවශ්‍ය වී ඇත. දැනට සිටින කතුවරුන් කිහිප දෙනෙකු එම ප්‍රකාශකයෙකු යටතේ පොත් මුද්‍රණය කරන බැවින් බුක් වගුවේ සෑම පොතකටම ප්‍රකාශකයාගේ විස්තර ඇතුළත් කළහොත් දත්ත පුනරාවර්තනය කිරීමේ අවධානම පවතී. ඒ නිසා අලුත් වගුවකට අදාළ තොරතුරු ඇතුළත් කිරීමට තීරණය කළේ නම් ඇතුළත් කළ යුතු වගුවේ නම වගුවේ ශේෂ්ත්‍ර නාමය ලියා දක්වන්න. හරි. ඇතුළත් කළ යුතු නව වගුවේ ශේෂ්ත්‍ර නාම ලියා දක්වන්න. එතකොට මෙතන එන ওই ළමයි අපිට public ID එක public name එක
ඇඩ්‍රස් ටෙලිෆෝන් නම්බර්. දෙවෙනි ප්‍රශ්නේ නාවකෝ සමග සම්බන්ධතා ඇති කිරීමට දැනට පවතින බුක් වගුවට කළ යුතු වෙනස්කම් මොනවාද? බුක් වගුවට කළ යුතු වෙනස්කම් බුක් වගුවේ ආගන්තුක අතුරු විදිහට පබ්ලික් ID එක දාන්න ඕනේ. නැත්නම් බුක් වගුවේ ප්‍රාථමික අතුරු විදිහට පබ්ලික් ID එක දීම කියන්නේ. බුක් වගුවේ ආගන්තුක අතුරු ලෙස බුක් වගුවේ ආගන්තුක අතුරු ලෙස පබ්ලික් ID යෙදීම